ඉතින් යාළුවනේ අද අපි පන්සල් යනවා වෙසක් නිසා. ඉතින් දැන් මම මල් කඩනවා වෙසක් නිසා පන්සල් යන්න. ඉතින් මමයි අම්මයි විතරයි යන්නේ. දැන් වෙලාවත් අනික 3:18යි. රෑ වෙලා තාත්තයි නංගි අපි පවුලම එකතු වෙලා යනවා. දැන් යන්නේ අපි බෝධියක් ළඟට. පොඩි බාරයක් ඔප්පු කරන්න තමයි යන්නේ අද. ඔන්න ඉතින් මල් කඩා ගත්තා. ඔන්න ඉතින් අපි රතු මලකුත් කඩා ගමු. හරි කඩාගත්තා. ඔන්න ඉතින් රතු මල් කඩාගත්තා. මෙන්න මේක ගැහුවේ අපි නොමිලේ චාමර ස්ටිකර් ඒකල. එන්න ඒකෙන් වාහන නවත්තලා බෞද්ධ කොඩියක් ගැහුවා. මේ හරිය මල් තියෙනවා. ඔන්න ඉතින් බඩු තියෙනවා. අපි එහෙනම් යන්. අපේ බව්වෝ යාළුවෝ බත් කාලා මෙන්න මේ විදිහට තියෙනවා. අපි ඉතින් අද බලු කපුටු දානයක් දුන්නනේ. ඉතින් යාළුවනේ පේනවනේ සැරසිලි කරලා වෙසක් නිසා. අපි බලමුකෝ වීඩියෝ එකක් ගේන්නම් අනිවාර්යෙන් රෑට. ඔයාලත් බලන්න වීඩියෝ එක. ඉතින් ඔන්න අපි බෝධියට ආවා. දැන් අපි මල් ටික හදා ගන්නවා. ඉතින් වැඩිය රෙකෝඩ් කරන්න බැහැ. මොකද කිව්වොත් මිනිස්සු හිටියා. ඉතින් ඔන්න පහන් තියලා මල් පූජා කරලා තව පහනක් තට්ටු කරවුවා. ඔන්න ඔය විදිහට අම්මා තමයි පහන පත්තු කරේ. ඊට පස්සේ අපි ගෙදර ආවා.